Never been a fan of the hills. You feel like when Technicolor first arrived. There's something that I've never seen. ආයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම සැලොන් රූසබා YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අරගෙන ආවේ සාරීකින් අඳින්න පුළුවන් ලස්සන ගවුමක්. සාරියේ හොඳ පිටපැත්ත හොයාගෙන වීඩියෝ එකේ පේන විදිහට වම් අත පැත්තෙන් ඒ සාරි කොන් දෙක එකතු කරලා පින් කරගන්න. නැත්නම් ගැට ගසා ගන්න. වම් අත පැත්තේ ඉතිරි සාරි කොටස ඉදිරියටගෙන පේන ආකාරයට පින් එකක් ගසා ගන්න. ඉන්පසුව ඉලාස්ටික් පටියක් තදට ගැට ගසා ගන්න. දැන් අපිට ඉතුරු වෙලා තියෙන සියලුම සාරි කොටසින් අඟල් දෙකේ පමණ රැලි සික්සැක් ආකාරයට ගන්න. එම රැලි ඉතා ප්‍රවේශමෙන් අර ඉලාස්ටික් බෑන්ඩ් එකට යට කරගන්න. අගත් රැලි එකම ආකාරයකට එක තරම් දුරකින් ප්‍රවේශමෙන් එක්ස්පෑන්ඩ් කරගන්න. දැන් ඉලාස්ටික් පටිය වැහෙනසේ රිස්ට් බෑන්ඩ් එකක් දමා ගන්න. වීඩියෝ එකේ පේන විදිහට අතගාවින් පින් කරගන්නත් අමතක කරන්න එපා. දැන් අපි ඒ ගවුමත් ඇඳලා ඉවරයි. හරිම ලස්සන ලේසි ගවුමක් නේද? try කරලා බලලා කියන්නත් අමතක කරන්න එපා. ගෙම වීඩියෝ එකකින් හම් වෙන බලාපොරොත්තු වෙන් ගිහින් එන්න. channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා.